like the moon on the starry shore. You rose in the sky of my heart. Let's smile like that full moon, wiping the tears from our eyes, my friend. Can you guess the song, guys? සින්දුව guess කරන්න පුළුවන්ද? මේ දවස්වල සෑහෙන trending වෙලා තියෙන ලස්සන සින්දුවක්. තරු වෙරළේ සඳවතසේ හිත් අහසේ ඔබ පායා උන්නා හින හිමුවේ පුර හඳසේ මගේ මිතුරේ net කඳුළු පිසදා. අද ලස්සන පාඩමක් ඉගෙන ගන්න හදන්නේ. ඔයාලා මේ දවස්වල අහන ආස කරන ලස්සන සින්දුවක් ගායන්තගේ. ඉතින් අපි බලමු කොහොමද මේ සින්දුව ඉංග්‍රීසියට පරිවර්තනය කරන්න කියලා. ඉස්සලාම කියනවා. තරු වෙරළේ සඳවතසේ. තරු වෙරළේ තියෙන සඳවතසේ. ඒ කියන්නේ මේ තරු වෙරළට පායපු හඳ වගේ. අපි කොහොමද ඒක ඉංග්‍රීසි වලින් කියන්නේ? තරු වෙරළේ තියෙන හඳ වගේලු. හඳ වගේ කියන්නේ කොහොමද? සඳවතසේ. මෙතන සේ කියන්නේ වගේ කියන එක. හඳ වගේ, සඳවත වගේ, සඳවතසේ. මෙතන වගේ කියන එක ගන්නෙ like වලින්. like. එහෙනම් හඳ වගේ කියන්නේ like the moon. like the moon. like the moon. හඳ කොහෙද තියෙන්නේ? හඳ වැටලා තියෙන තරු වෙරළට. මෙතන ලස්සනට කියන තරු වෙරළ විස්තර කරනවා. වෙරළට කියන්නේ shore. shore. තරු වෙරළට කියනවා starry shore. starry shore. එහෙනම් මේ හඳ වැටලා තියෙන්නේ. හඳ කොහෙද තියෙන්නේ? තරු වෙරළේ. එතකොට කියනවා like the moon. හඳ තියෙන්නේ කොහෙද? on the starry shore. මේකට සිංගියන් මොකද්ද? තරු වෙරළේ සඳවතසේ. අන්න ඒ කොටස ගත්තා දැන්. like the moon on the starry shore. සිත් අහසේ ඔබ පායා උන්නා. හිත් අහසේ මගේ හිත් අහසේ ඔයා පායලා හිටියේ. ඔයා පායලා හිටියා මගේ සිත් අහසේ. පායනවට කියනවා rice පායලා හිටියා පෑවුවා. rice එක රවුස් වුණා. කවුද පෑවුවේ? ඔයා තමයි පෑවුවේ. එහෙනම් ඔයා පෑවුවේ කොහෙද? මගේ හිත් අහසේ. අපි එතකොට කියනවා ඔයා පෑවුවා කියද්දි you rose පෑවුවා. you rose කොහෙද? අහසේ. in the sky මොන අහසේද? නිකන් අහසේ නෙමෙයි. මගේ හිත් අහසේ. එතකොට මේ අහස අයිති කාටද? මගේ හිතට, මගේ හදවතට. you rose in the sky. මම මේ sky එක මේ අහස සෙට් කරනවා මගේ හදවතට. හදවතේ තියෙන අහස මගේ සිත් අහසේ. එහෙනම් ඒක ගන්නව off වලින් සම්බන්ධ කරනවා. මොකද මේ හදවතේ අහස නිසා, සිතේ තියෙන අහස නිසා. the sky of my heart. the sky of my heart. මෙතනින් කියන්නේ සිත් අහසේ ඔබ පායා උන්නා. හින හෙමු ඒ පුර හඳසේ මගේ මිතුරේ net කඳුළු පිසදා. කොහොමද කියන්නේ? හිනා වෙමුලු. හින හෙමු ඒ පුර හඳසේ. හින හෙමු යම් කිසි ක්‍රියාවක් කරමු කියනකොට අපි ගන්න let's වලින් hina වෙමු. let's smile. laugh කියන්නත් පුළුවන්. මෙතනට ගැලපෙනවා කියලා හිතනවා smile. let's smile. අපි hina වෙමු. hina වෙමු කවුරු වගේද? පුර හඳසේ අර full moon වගේ අපි hina වෙමුද? hina වෙමු කියනවා නම් let's smile. hina වෙමු නිකන් නෙමේ පුර හඳ වගේ කියනවා. ආයෙත් මම කියලා දුන්නා ඉස්සෙල්ලා like වලින් වගේ කියන්නේ. එහෙනම් let's smile like that full moon. අර පුරහඳ වගේ hina වෙමු. let's smile like that full moon. නිකන් නෙමෙයි hina වෙන්න කියන්නේ. ඇස්වල තියෙන කඳුළුත් පිහදලා, ඇස් වලින් කඳුළුත් පිහදලා hina වෙමු. let's smile like that full moon. පිහදානට කියන වයිප් කරනව නේද? වයිප් කරනවනේ. පිහදමමින්, පිහදාලා, වයිපින්. ඒ ක්‍රියාව කරමින්, පිහදමමින්, වයිපින් what? wiping the tears. wiping the tears. කොහෙන්ද පිහදාන්නේ? ඇස් වලින් කියද්දි from our eyes. අපේ ඇස් වලින් පිහදාමු අපි කඳුළු. එතකොට wiping the tears
අපේ ඇස් වලින් from our eyes මගේ මිතුරේ my friend අගට දානවා my friend මගේ මිතුරේ එතකොට මෙතන කියන්නේ හින හැමුවේ පුරහඳසේ මගේ මිතුරේ නිත් කඳුළු පිසදා මම මේ සින්දුවෙන් ඔයාලට මේ පොඩි පාඩමක් ඉගන්නුවේ මම මේ සින්දුවට මාර ආසයි. ඒ වගේම මේ දවස්වල සෑහෙන ජනප්‍රියයි. ඔයත් නිතරම අහන සින්දුවක්. ඒ අහුවට ඔයා දැනන් හිටියේ නැනේ මෙච්චර ලස්සන ව්‍යාකරණ පාඩමක් තියෙනවා කියලා නේද? ඉතින් මම හිතනවා ඔයා මොන හරි දෙයක් මේකෙන් ඉගෙන ගන්න නැති කියලා. ඉතින් ඔයා මේ සින්දුවෙන් මොන හරි දෙයක් ඉගෙන ගත්තා නම් මොන හරි ඉංග්‍රීසි පාඩමක් ඉගෙන ගත්තා නම් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. අපි මේ වගේ තවත් ලස්සන සින්දුවකින් හම්බෙමු. එහෙනම් ඔයාගේ අදහස පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. ඔයාගේ යාළුවොත් එක්ක ෂෙයා කරන්න. වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. එහෙනම් guys අපි ඊළඟ සින්දුවත් එක්ක හම්බෙමු. I'm Era. See you there. Thank you. Cheers.